රජ කෙනෙක් හිටියා. ඔහුගේ බිරිඳගේ මරණින් පසු ඔහු දිගටම ඉතා තදින් පාලන කටයුතු කළා. මින් තමන්ටත් රටවැසියන්ටත් යහපතක් වනු ඇතැයි සිතුවා. ඒ හැම දිනාටම වඩා තමන්ගේ දරුවා ආදර තමන් ඇති දැඩිකොට උස්මහත් කළ ඉතාමත් ආදරෙන් බලාගත් පුංචි කුමාරිකාව වෙනුවෙන්. අපූරුයි, ඊළඟ පාර තවත් හොඳට සතුට සමරමුද? එහෙමයි ගරු දැඩි රජතුමනි. මේක නුඹටයි තරුණ හාදයෝ, නුඹේ 21 වෙනි උපන් දිනය වෙනුවෙන් කැමතිද ඔබ? නෑ, මට ස්තුති ඕනේ නෑ. ආයිද තමයි හොඳම ත්‍යාගය ලියන් රජතුමාගේ පරම්පරාවේ කුමාරයාට ගෞරවයෙන් හා වගකීමෙන් යුතුව පැළඳිය යුතුය. එයට ඉඩ දෙන්න නුඹව රැකගන්න හැමදාටම ඉන් පසු මේ හැම තැනම තිබෙන හැම දේම ඔබ සතු වෙනවා. මාලිගාව, රාජධානිය, රාජාභිෂේකය, ඔය හිස් ඇසුම ගලවන්න ඉක්මනට. ගැටලුවකට තිබුණේ රජතුමාගේ එකම දරුවා ගැහැන් දරුවෙකු වීමයි. පේරජුනි, මට ඒක ඉල්ලීමක් තියෙනවා. හිතා කරුණික ඉල්ලීමක්. ඔව්, කියන හදයා. මට හාදයා කියලා කියන්න එපා. මම හෙන්රියට්. හෙන්රියට් කුමරිය. රජතුමා ඉතා තදින් හිටියා කුමරියගේ අධ්‍යාපන කටයුතු ගැන. නීතිමය රාජ්‍යපාලන කටයුතු ඒ අතර අනිවාර්ය අධ්‍යාපන ක්ෂේත්‍ර වුණා. ඇගේ මිතුරන් වූයේ මේසේ මත තිබූ විශාල පොත්ගොඩ සේවිකාවත් ගුරුතුමාත් පමණයි. දැන් බලමු මොනවද රාජකීය නායකත්වයේ විදහාපෑම සඳහා අවශ්‍ය වන අංග ත්‍රිත්වය. ගාම්භීරත්වය, දැඩි බව සහ හිස කලින් තබාගෙන සිටීම. ගැටලු තියෙනවද? ඔව්, කවද විභාගේ? විභාගේ? හරි බොලදියක්. නෑ දරුවා, විභාග කරන්නේ කුමාරයින්. කුමාරයන්ට තියෙන්නේ ගෙදර වැඩ. එතකොට මට මතක් වුණේ මේක කියවිය යුතුයි. එත උදෑසන වන විටම මොකද ශබ්දකෝෂයක්. දැන් බලමු පළවෙනි පාඩම. අවසරයි, දැන් ආරම්භ කරනු. හොඳින් හුස්ම අරගෙන කියන්න. අවසරයි, දැන් ආරම්භ කරනු. ආරම්භ කරනු. අවසරයි දැන්. හිස උඩට හරවන්න ඔබ කුමාරිකාවක්. උන් ගැමිය ආරම්භ කරනු. අවසරයි. හොඳයි, වර්ධනය වෙනවා ඔබ. දැන් බලමු දෙවැනි පාඩම. අවසරයක් නෑයට. දැන් එන්න. ඉතාමත්ම වැදගත් කාරණයක් වන්නේ වටේට බලමින් කතා කිරීම. දැන් අර ඈතින් කෙලින්ම පෙනෙන්නේ රාජධානී ගැමි ප්‍රදේශය. දකුණු දෙසින් අපිට පෙනෙන්නේ ඔවුන් වැඩ කරන කුඹුරුයායවල්. අර අතන තියෙන්නේ සොහොම් පිට්ටනිය. ඔවුන් මැරුණහම වළදමන තැනයි ඒ. ඔව්, ඔබේ පියා ජනතාවගේ සියලු ප්‍රශ්න විසඳා තිබෙනවා. ගුරුතුමනි, කුමක්ද අර ඈතින් කහ පැහැති විශාල රවුන්ඩයක් වගේ පේන්නේ? කොළ පාට වගේ. ආ, ඒ තමයි සූර්යා. ඇත්තනේ, මං කියවයි පොතේ. කුමරිය තීරණය කළ මාලිගාවෙන් පිටතට ගිහින් ගැමියන්ගේ කුඹුරුවල ඇවිදින්නට. ඇය තදින් කලකිරුණා ගැමියන් පවා පියා වගේම දැඩි සිත් ඇතිව කටයුතු කරන නිසා. ඔවුන් ඉතා හොඳින් පිළිපැදි කරුණු තුනක් තිබුණා. උදෑසන අවදි වීම, දවස පුරා වැඩ කිරීම හා රාත්‍රියේ නිින්දට යාම. ඒ ඉතා නිහඬ පරිසරයක් මැව්වා. ගීත ගායනා නැති
විහිළුවක් නැති සිනාවක් නැති පරිසරයක්. එසේම කවුරු හෝ සිනසුනොත් ඔවුන් සිතුවා ඒ හැමෝම අසනීපෙන් බව. හැම දිනම ඔවුන්ව අවඥාවට ලක් කරමින් ඒ දෙස වපර ඇසින් බැලුවා. නම්බලා හිනාවෙවි ඉන්නේ කතාව කියවන්නේ නැද්ද? මට ඔය ඌරු පැටියව පෙන්වන්න එපා. ඔයා කිව්වේ මෙයා ගැනද? ඌරගේ උඹ එයාට වඩා දිගයි. වොල්ඩෝ මේ ගමේ සිටි වෙනස්ම චරිතයක්. ඉතා හොඳ තරුණෙක් වුණත් ගැමියන් මොහුට වෙනස්කම් කළේ ඔහු සතුන් සමග සිටීමෙන්. නිතරම ඌරන් ඇතිදැඩි කළ අතරම විකට කතා කියු නිසායි. අනාගතය ගැන හිතන්නේම නැද්ද? හිතුවා සතුරින් ඉන්න අයිකටත් කරදරයක් වගේ. දැම්ම නිදියනවද නැද්ද? ඒත් තාත්තමට තව ගොඩක් තියෙනවා කියවන්න දේවල්. ඕ අයියාගේ වැඩේම කියවන එකමයි. ඔය හරිනංගි මං කියවනවා තමයි. මොකද වෝල්ඩූට් වඩා බලාපොරොත්තු මට තියෙනවා. මට ඕන මේ රාජධානියේ හොඳම කියවන්න වෙන්න. කියවන්න පුළුවන් හැම කෙනාම පරද්දලා හොඳම කියවන්න වෙන්න. දැනගන්න මිනිහට අරමුණක් ඕන. උදේම නැගිටින්න ඕන. උදේ කාලෙම වැඩ කරන්න තියෙනවා. හවස් වරුවත් දිගටම වැඩ කරලා රැයට ඇවිල්ලා නිදා ගන්න පුළුවන්. ඇත්තටම ඒක සෞදුදා නේද? කල්ගත වෙද්දී කුමරිය පියා ලෙසින්ම දැඩි බවකින් ඉන්න පුහුණු වුණා. නමුත් තරුණියක් ලෙස ඇගේ සිහින ලොවේ අතරමං වූ අවස්ථාවක් තිබුණා. එක් රාත්‍රියක ඔවුන් වැදගත් වීම නම් ක්‍රීඩාවේ යෙදුණා. නමුත් කුමරිය සිහින ලොවේ තනි වෙලා හිත නොසන්සුන් වෙලා රජතුමාගේ අනට කීකරුව උදේම අවදිනවන ගැමියන්ට දෙන දඬුවම් මොකද්ද? අවදිනවන අයට විකාරසෙල්ලම පිළිතුර ඔවුන නිවසින් එළියට දැමීම. ඔයාට එක ප්‍රශ්නයක්ද? මට අමුත්තක් දැනෙනවා. අපි මේ සෙල්ලම නවත්තමුද? මට ප්‍රශ්නයක් තියෙනවා. හොඳයි. උදේ මම ශබ්දකෝෂයේ කියවන අතරතුර මට එක වචනයක් හම් වුණා. විනෝදාස්වාදය. මොකද්ද විනෝදාස්වාදය කියන්නේ? විනෝදාස්වාදය රසවින්දනය. ඒ කියන්නේ නැටුම් ගැන. විනෝදාස්වාදයට. ඒ වගේ ගැමියෝ කරන දේවල්. නැටුම් කියන්නේ? නැටුම්. නැටුම් කියන්නේ ප්‍රාථමික මට්ටමේ ඇසුරක්. මොකද ඇසුර කියන්නේ? මෙහෙමයි. මේ සියල්ලම ගැමි කෙල්ලන්ගේ ප්‍රාථමික ක්‍රියාකලාප. ඒවට කුමරියකට වෙලාවක් නෑ දරුවා. තාත්තා මාත් කෙල්ලෙක්. මටත් ඒ දේවල් කරන්න ආසයි. ඒකයි මම මේකයි මගේ ගැටලුව. මම දන්නේ තරුණ හැඟීම්. දරුවා, ඔයා කියපු දේවල් රිබන් පටිත් එක්ක සම්බන්ධයි. හෙන්රියට්, ඔව් ඔබ ගැහණු ළමයෙක්. නමුත් මම හිතනවා ඔබට කුමාරියක් සතු දක්ෂතා තියෙනවා. ඔව්, දක්ෂතා කියන්නේ මුළු දවසම ඉඳගෙන ශබ්දකෝෂේ පාඩම් කරන එකටද? නෑ. එහෙම නැත්නම් මේ මාලිගාවේ හිර වෙලා වහලේ උළු ගණන් කර කර වටේ ඉන්න මහල් ලෝ දිහා බලන් ඉන්න එකද? හොඳටම ඇති. යාළුවෝ නෑ, සෙල්ලමක් නෑ, විනෝදයක් නෑ, හැමදාම හිරකාරියක් වගේ. හිරකාරියක්? පිස්සුද? දැන් යනවා කාමරේට. හිතුවක්කාර කෙල්ල මාව තරහ ගසලා වරප්‍රසාද නැති කරගන්න නැතුව. ඒක වෙනව නම් හොඳයි. ඒ පාර අලුත් ප්‍රශ්නයක්. රජතුමා කිසිවක් දැන සිටියේ නැහැ. ඔහු තරුණියන් ගැන දැන සිටියේ නැහැ. එසේ වෝල්ඩෝ වැනි ගැමියන් ගැන දැන සිටියෙත් නැහැ. හැම වැඩක්ම සතුටින් කළ හැකි බව දැන සිටියෙත් නැහැ.
api weda karanne aadaren weda karanne santosin weda karanne santosin obai kiyavi ohu alasai kiyavi anuwanai kiyavi lassana nathi bawak kiyavi pissekai kiyavi mama oben asanne oba mokada kiyanne mama meyai kiyanne api weda karanne aadaren වැඩ කරන්නේ සන්තෝෂින් අපි වැඩ කරන්නේ ආදරෙන් හුඟක් හිතේ ප්‍රීතියෙන් වැඩ කරන්නේ ආදරෙන් හුඟක් හිතේ ප්‍රීතියෙන් වැඩ කරන්නේ හුඟක් හිතේ ප්‍රීතියෙන් අපි වැඩ කරන්නේ ප්‍රීතියෙන් ඇහෙනවද සද්දි මං හිතන්නේ අසනීප වැඩි වෙලා මහන්සි වෙලා වැඩ කරනවා මමත් එහෙම හිතනවා ඒ වුණාට මෝඩෙක් වගේ බකබක ගගා හිනාවෙවි සතුටින් වැඩ මේ රටේ හිනාවට ඉඩක් නැහැනේ රාජකුමාරගේ මව මැරිලා ඒකයි හේතුව මට හරිම කනගාටුයි ජීවිතේ සෙල්ලමක් නෙමෙයි වෝල්ඩු වැඩ කරන්නේ කිසිම දෙයක් තේරෙන්නේ නැති ළමෙක් වගේ ඔහුයා වෙනස් තමයි මොන වෙනසක්ද ලෙඩක් මං කවදාහරි පෝසිතෙක් වුණ දාට වෙදෙක් ගෙනල්ලා බෙහෙත් කරනවා ওই පිස්සුව හොඳ වෙන්න ඔව් මං නම් හිතන්නේ නැහැ මේ හිනාවට වෙද්දු ළඟ බෙහෙත් තියෙයි කියලා කිසිම කෙනෙක් ළඟ නැහැ මට මතකයි එක වෙදෙක් හිටියා හිනා වුණු ස්ත්‍රියක් සුවපත් කරපු ආ බෙහෙත් වලින් ඇය මලා මේ අතරතුර රජතුමාගේ බියගුලුකම් දැනගන්නට කුමරියට හැකි වුණා. ඇය තමන්ගේ කාර්ය ඇරඹුවා. කලින් නැහැ මෙහෙම ප්‍රමාද ලොකු ගැටලුවක් මේක නම්. ඇය නැතුව මම පටන් ගන්නම්. ගෝලයා කවුද? මගේ ඉස්සරහම ඉන්නේ. මට මොකටද මේ කම්මැලි පාඩම්? කුමාරි නෙවෙයි මම. බාරි. මෙතන ඉන්නේ. මම බලන්න. කුමාරියා මොනවද ඔබ කරන්නේ? ඔබ හොඳින්ද? ඔව් මම හොඳින්. මේ ගෙදර වැඩ ඉවර කරනවා. මොකද්ද මට ඇහුණ ශබ්දේ? ශබ්ද? මම කාමරය අස්කන ශබ්දය. ඒකයි ඇහෙන්නේ නැත්තේ. මට ඇහුණේ ගායනයක් නේ. ගායනයක්? නෑ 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 මම යාඥා කළා. මට තව යාඥා කීපයක් තියෙන්නේ. මම ගෙදර වැඩ ඉවර කරපු ගමන්ම එන්නම්. ඔබ පුස්තකාලේට ගිහින් ඉන්න. මට උදව් කරන්න පුළුවන් වේවි. කුමරිය? මොකද්ද මේ කාමරය ඇතුළ සිද්ධ වෙන නාඩගම? විනෝදාස්වාදය. විනෝදාස්වාදය? ඔව්. බලන්න අර ශබ්ද කෝෂය. ඒක බලලා වැඩක් නෑ මට. කුමරියකට හැසිරෙන සුදුසු විදියට නෙවෙයි ඔබ හැසිරෙන්නේ. මොනවද ඔය මූණි ගාගෙන ඉන්නේ? ඇස් ගල්වන පියරු තොල් ගල්වන හැවදේම ගෙනයි පැරිසියෙන්. මොකක්ද ඒ සරසුවඳ? ඒ සුපිරි සුවඳ විලවුන්. බලන්න සුවඳ. ඒක තියනවාද යහපත් පිසුදු ගැහන් ළමඳු උචිත සුවඳක්. අන්න. මම මේ චාරිකාව කන ගමන ඉන්නේ. චාරිකා? ඒ කියන්නේ වෙරළිය විදිගෙන යන එකටද? දන්නේ වෙරළක් දැකලවත් නැහැ. මේ මාලිගාවෙන් එළියට ගිහින් නැහැ. මට ඕන තරුණයෙක් හිනාවෙලා නටලා ගයලා ඉන්න. මම හැම කෙල්ලෙකුටම වගේ ආශාවන් හා අවශ්‍යතා තියෙන සාමාන්‍ය කෙල්ලෙක්. ඔහිට කොහෙත්ම අයිතියක් නැහැ මම කරන කේදවල නවත්තන්න. මෙහාට එනවා. මං කියන්නේ හොඳට අහගන්නවා ගුණමකු කෙල්ල. මං දැන් නුඹ රැගෙන යනවා. මගේ කාර්යය ඉවරුනහම හිරේට යවනවා. මට බෑ. දැනුයි ඔබ කුමාරිකාවක් වෙන්නේ. නැහැ. එපා. අර මන දැන් බුදියාවක්
Betiyanne pramaane saha avakasha. Vidyawa arambena akura S S metiyanne D. Me akuru ekathuwa thulin athiyanne upakalpika pelituraka. Metana thiyena visheshatwaya eya hita uturayana hangimak dena samikaranayak. Ethenma mehedi pilivelak athi wenawa. Avul sahagata de hariyata visandila. Mukut ahan nipa. Mukut dasi dumune. Mie serem obi dini ke warna dutu mana? Ayo, Malikar sampai tuh kamu binas kala. Malikar ini nampu hati berkala. Hei, kau pun kala. Potakinna. Kumaria. Pia Rajuni, mangu betah aderi. Mama nitera mana never dide karanne. Oh betah kandemi kiki karu du Kumaria klesa ubi nampu hati enawa. Edmi bicara Malikar mana pengen bandeng. Ahan, oba Kumaria. Maligawe kata itu sampradaya itu anuwa. Dannuwad man koi tarang dukkenuwad kiyala. Me tarang honda maligawa obata dila tibunath oba. Maligawa igenimai vitarak madhi. Mata ona vinoda wenna. Satutu wenna ona. Ona poddak hinawata vitara heka waraddath. Mama hituwa ekaya kawe kiyala. Taathek vitarak hitiyama hari kiyala da hitanne. Nawatta gannawa. Api dennata mammek naha. Et ahaganwa me kiyana de aya kavadavat me yutukam gana matak kar wadawune ne aya kavadavat me maligave jeevithaye loku gataluwak karagattut ne aya merilla eda dukak ne bomondai dakkada apurui dano kamareta tama bima minisun kisi deyak ne aya evit nawata magen samawar ganna turu inne mama samawa gannawa magen sidunu waradda pilibandawa oben samawa gannawa. Piyanani samawanu menave. Modrena, hituwada mawa me kamare hela karaginna. Mula jeevitha kaalaya maligave hedevela hitiya patida. Mama mage kamara maha danna. Jangan Obeh mukhe mono hari tiyana wada? Oh, yatura. Wah, hina weda kawhari eka wehewa inna. Wihilu karana wada lamaya? Naha taata, mama kawadawa dadi widala ne. Eka ri gatanu? Dem mama kiyapu widiyatama ede karanna. Naththan ithin mage avasane. Rajathuma baya una. Sinasiyama gena o mokawathma danne ne. රාජකීය නායකයාට වරද පටවන්න කෙනෙකු හමු වුණා. ඒ කුමරියට ඉගැන්වීමට පැමිණි ගුරුවරයායි සේවිකාවයි. තරුණියකගේ හැඟීම් දැනගන්න නුඹලට බැරි වුණා. අපි තවමත් ප්‍රමාද නැහැ. ඇයව සුරකින්න. කොමකින්ද උතුමාණනි? අපි වගේ නොවන්න. බටයා. එහෙමයි උතුමාණනි. නගර හඬන්නා කැඳවනු. එහෙමයි උතුමාණනි. මට ආව අදහසක්. ඒක හරියන්න ඕනේ. Hari itu tergiak kaki.
සෑම ගමකම ඉන්න විහිළුකාරයෝ ටික මෙහෙට ගෙන්වමු. මගේ දියණිය සිනා ගස්සන පුත්කලයාට මම ත්‍යාගයක් දෙනවා. ෂා අපොරේ. අනිවාර්යෙන් පුරුෂින් පමණයිද? ඔව් මොකද ත්‍යාගය මගේ දියණිය. උතුමාණනි ඔව්ව කැඳවාගෙන ආවා. මේ මිනිහද නගර හඳන්න? එහෙමයි ස්වාමීනි. දරුණු අසනීපකාරයෙක්. මේ අතරතුර වෝල්ඩෝ පවුලේ රාත්‍රී කෑම මේසෙදී ලයිනල් අනාගත බලාපොරොත්තු ගැන කියෙව්වා. වෝල්ඩෝ කෑම එක සෙල්ලම් කළා. මම කියන්නේ මේ තියෙන මහා වනාන්තරයක් ඇතුලේ දේවල් තව තවත් භයානක වෙනවා විතරයි. ඒ වගේම සංනිවේදනය වැදගත්. ඉතින් අපිට තොටින් හැම් මාමා ඉන්නවනේ. ඇයි බලන්නේ නැත්තේ? තට්ටු කරොත් දොර ඇරෙනවා. කොහමද? මම මාලිගාවේ මුරකාරයා. මේ තියෙන්නේ රාජකාරී ලාංඡනය. මට ඇතුලට එන්න අවසරයි. ඔව් එන්න. මම තමයි ලයනල්. ප්‍රසිද්ධ වෙළෙන්දෙක්. අර මගේ පියා සසිලස් කැපිලි වැඩ කරන ගොවියෙක්. අර ඉන්නේ මගේ නංගි ග්ලෙන්ඩල්. ලොකු නම වැදගත්ෙක් වෙනවා ඇය. අර වෝල්ඩෝ දුරින් නෑ. එයාට වාසනාව තියෙයි වගේ. මම මේ රජතුමාගේ විශේෂ නිවේදනයක් අරන් එන්නේ. එහෙම මොකද්ද? අපි කොහොමද අපි රජතුමාට සැලකින් කරන්න ඕන? ඔබ දන්නවද සිංහා යන කතා, වැකි, පද, විහිළු තහළු, කවටකම්, විගඩම්, සමච්චල්, සරදම් අන්න ඒ වගේ දේවල් කරන්න පුළුවන්ද? ඔය කියන්නේ අපි රජතුමා ගැනද? රජතුමා හොඳින් නේද? මම පණිවිඩකාරයෙක් විතරයි. හොඳද? හෙට රාත්‍රියේ විහිළුකාරින්ගේ රැස්වීමක් මාලිගාවේදී තියෙනවා. කුමාරි හිනස්සණ්ඩයි රජතුමාට ඕන කරන්නේ. මාලිගාවේ රාජකීයවුලක්ද? මට තේරෙන්නේ නැහැ. ඇයව හිනාගස්සන පළමු තරුණයාට ඇගේ අත ගන්න පුළුවන්. ඒ වගේම හොඳ බූදලයකුත් ලැබේ. දෙවෙනට මොනවද ලැබෙන්නේ? සිරදඬුවමක් ලැබෙනවා. ඒක නම් සැර වැඩි වගේ. ලෝකංගේ වැඩ කොහොම කොහොම වුණත් මම දැන් යනවා. තව ප්‍රදේශ හතරක් තියෙනවා. සුභ රාත්‍රියක්. හරි. අයියේ. ඇයි? හා මට හොඳ අදහසක් ආවා. මොකක්ද? ඔයා යන්න තරඟයට. මම? ඔව්. ඔයයි හොඳම විහිළුකාරයා. ඒත් ඒ මාලිගාවල විහිළු සෙල්ලම්ද? මොකද බැරි? අඩු ගානේ ඔයා පරාද වුණොත් මගේ ප්‍රශ්නේ හරි විසඳෙනවා. අයියේ ඔයාට පිස්සු. පොඩි අය උඩින්ම දිරයි මේක. අයියේ ඔයා කුමාරිකාවට හොඳට hina යන දේවල් කියනව නේද? අනේ මම හිතර බලලා කියන්නම්. ඔන්න ඔයා යන්න තීරණේ කළොත් තනියම යන්න එපා. අයියේ ඌරු පැටියත් යනවනේ. ඔයා පිලෝ බජිස් නිහා. හරි හොයන්න. කුමරිය සිනා ගැන්වීමේ තරඟයි දිනේ උදා වුණා. රට පුරාම සිටි විහිළුකාරයන් විකට කතාකාරයෝ නළුවෝ පැමිණුණා. සමහරු දැක්මෙන්ම විකාර රූපී. ඔවුන් මේ එන්නේ ජීවිතේ අභියෝගී අවස්ථාවට කුමරියගේ අත ගැනීමට. කුමරිය මිනිසුන් නැවිත් ඔබ හිනස්සන්න. මොන මිනිස්සුද? රට පුරා සිටින විහිළුකාරයෝ. රාජානක් නිකුත් කළා. මුළු ශාලාවම විකාරකාරයන්ගෙන් පිරිලා දැන්. මේක බොරුවක් එහෙම වුණොත් ඔන්න මං කෙලින්ම කාමරේ. මාව විශ්වාස කරන්න මෙයාලා දක්ෂයි. යමුද? මරු බෑ. හොඳයි, තරගේ පටන් ගන්න කලින් මට බලන්න ඕනේ උඹලට කොච්චර හොඳට අප්පුඩි ගහන්න පුළුවන්ද කියලා. ඔව් ගහන්න. තවහයෙන්. ඒ පිටිපස්සේ ඉන්න කට්ටිය නියමයි. හොඳ බොහොම අපුරුයි. දැන් අවස්ථාව මේ උත්සවයේ ප්‍රධාන අමුත්තා හඳුන්වා දීමටයි. මෙන්න පිළිගන්න අපේ රාජ්‍යයේ උතුම් කුමරිය. ජය වේවා, ජය වේවා, කුමරියට ජය වේවා.
රටවැසියනි සිනාවක් නැති ජීවිතේ හරියට ලුණු නැති හොද්දක් වගේ. ඒ වගේම වැඩි ය තිබුණත් කරදරයි අඩු වුණත් රස නැහැ. කසේ වෙතත් මේ මගේ දූ කුමාරිට හොඳින් hina වෙන්න ඕනේ. ඇයගේ මෙන්ම අප සමගේ සතුට වෙනුවෙන් දැන් මේ ආරම්භනු. බටය ජයවේවා මෙන්න අපේ පළමු තරගකරු නව වීලුකාරයන් අතර තරුවක් පැමිණෙන්නේ ෆෝරස් ප්‍රාන්තයෙන් කවදාවත් නොපැරදුණු තරුණයෙක් හැටියට පිළිගන්න මැකින් බර්ඩ් මොරිස් ජයවේවා උතුමාණනි මේ ආරම්භීමට පෙර මා ඔබට පවසන්නට කැමති මගේ විහිළු කුමරියගේ සහයෝගය මට අවශ්‍ය වන බව මේ ලස්සනම ලස්සන සත්වයා මගේ මනාලිය වෙන බවත් මට සහතිකයි. නුඹට පිස්සුද? මොනවද මේ කියවන්නේ? මට කියන්න බැරි වුණා මේ තරගයේ දිනන කෙනා ඔබේ අනාගත කුමාරයා වන බව. ඔබ කියන්නේ මේ විහිළුකාරයා සමග විවාහ වෙන්න කියලා? කලබල එපා. දැන් මේක බලන්න. ආරම්භ කරන්න. ඔබ දන්නවා බොරු දේවල් හිත සතුටු කරනවා හුඟක් වෙලාවට. ඒ වගේම හිත සතුටු කරන්නේ මේ වගේ පුහු දේවල්. මං කිව්වේ hina යන දේවල් ගැන ඔබ දන්නවනේ. ඌ මං හිතන්නේ දැන් වෙලාව හරි මේ දේවල් වලින් මට ටිකක් hina වෙන්න. රිදි ගන්න රිදි නගරේ රිදි වෙලෙන්දෙක් ලෝභ වෙලෙන්දෙක් රිදි කරත් එකාව. ඒත් මම ඒව දෙන්න සූදානම් නැහැ. මට උණුනේ සෙල්ලම. ඔහු මගේ සහයකෙක් නෙවෙයි. ඒ වගේම ඔහු මෝඩකමේ සංකේතය. මගේ සමාගමේ මෝඩය තුවිට වඩා නැනවත්. ඉතාමත් විකට අවස්ථාවක්. ඒ සොඳුරිය ඉතාම විකටයි. ඕ රජසමනි මොකද හිතන්නේ මේ විදිය හොඳයිද? තාචික බලනවද? ඔන්නන් තෝ දෙන්නම්. මට කිසි ගැටලුවක් නැහැ, ප්‍රශ්නයක් නැහැ, උත්තරයක්වත් නැහැ. පොඩ කෙන මම දෙන්නම් මවලා hina. එන්න. සලකීමක් නැහැ මට. බලන්න කිසිම බැලීමක් නැහැ මං ගැන. සතුටු නැද්ද ඒකම මං හිතුවේ නෑ මෙවැනි දෙයක් කරයි කියලා මාව මේ විදිහට විලඳ භාණ්ඩයක් කරලා කුමරිය මේ සියල්ල කළේ ඔබටයි ඕනේ වුණ ඔබට විනෝදේ ලබා දෙන්න මේ හොඳම විහිළුකාරයන්ගේ හොඳම විහිළු අහන්න දීලා අමතක කරන්න එපා ඔයා වෙනුවෙන් මේක කරන්න මං හුඟක් වෙහෙසුණා තේරුණාද ඊළඟ ඔව් අපේ මීළඟ තරගකරු ඉතිහාසය පුරා සිනා මැවූ කෙනෙක්. අපි දන්නේ නැහැ කවදා කොතනින් ඔහු ආවද කියලා. අපි දන්නේ නැහැ ඔහු මොනවා කියන්න යනවද කියලා. පිළිගන්න විලියම් ලුවියර් මෙන්න එනවා. හිතනවා ඇති මේක 아무තු තොප්පියක් කියලා. මේක වාගේ කොණ්ඩේ. එත් මේ වගේ පුංචි පනාවකින් මෙවැනි කොණ්ඩයකට කළ හැකි දේ බොහෝමයි. බලන්න ඔන්න සමහර විට ඔබ දකින්න ඇති ඔබේ ගෙවත්තේ මේ වගේ 아무තු කුරුල්ලෙක් ඉන්නවා. ඒ කුරුල්ලා දුවනවා. ඒ කංගරේවා. ඒ වගේම අපි බලමු දැන් අපි දන්න ලෝක සිතියම මෙන්න මේ වගේද කියලා. නා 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 නා. සමහර විට ඔබේ ගෙවත්ත පිටුපස ඔබ දැකලා ඇති මේ වගේ තටු තියෙන කුකුලෙන් එහෙට දුවනවා මෙහෙට දුවනවා කිකිලි හොය හොය රජතුමනි කියන්න කැමති අය සිනා සුනේ නෑ ඒත් ඇය මදහස පානවා මම හොඳට දැක්කා වැඩේ තීන්දු කරන්න පුළුවන් යමි ඇති ඇති එනවා එනවා ඇති ඒක නම් හොඳයිනේ තාත්තා එක විලුවක් තමයි ඒත් ඔහු ඕන් නෑ මට මම හිතන්නේ මට කිසිම විහිළුකාරයෙක් හරියයි කියලා. පටු විදියට හිතන්න එපා. කඳවනවා තුන්වෙනි තරගකරු. ඔව් මීළඟ තරගකරුට හඳුන්වා දීම අවශ්‍ය නැහැ. විහිළු පිළිබඳ තානාපතිතුමා මේ. ඔහුගේ කාර්යය යන හැම තැනකම හැම කෙනෙකු ඉදිරියේම සිට ගැනීම පමණයි. ඕනෑම තැනක. ඒ වගේම කිව්වට කමක් නැහැ. ඔව් පලාතේ හොඳින් ප්‍රසිද්ධ කෙනෙක්. ඔහු අපේ දක්ෂතමයා. මිනිසුන් අතර හොඳම සිනාම වන්නා. ඉඩ දෙන්න ෆ්ලැගමැටි ජැක්. ඔතුමාණෙනි කුමරියනි
mage wihilu walata oba nathi vela yavi. Enam onna patan gannowa mulimma ingi wekiyekin. Warak wilaka kibulukugen yamak gana. E mage mala sample one nan aran balanna. E kibulage kathawa e pamanai hina wenna da. Mama satu-dua enna maliga wate enna kotte, mata magedi hinga nikkamuna. Oke wa, mata pound desi yad dinne kiela. Mangya wa pound desi yake monwa karan nade kiela. Mage sali bali monwa kala tohe te mukade kiela hana. Mage kella koi tera mahata de kiela kiuwot mulu gedere meya eka par mindaga nawa. Evilu, ading wasar gan kada pasit evilu karo kiawi. Mage kella koi tarang ketad kela kiuot, yana hematan kama mang ayara ganiano. Samudi imeda mahansiak nae iting. Kohendu mewi ke asamar mini ginawe. Kumaria, iwo sana. Mama evilu ag nekale kumaria. Oh, lupa bawa toy vidat mewi evilu ag kada tam mulut jiwit mewi duking kewanu vei. Mami hena kamar ita. Kumaria. Mereka hari ini tidak nabi. Bahu mesutuhi hamadina agama pemini mata. Bataya hamadina awam melihat awan. Umta nives balayan. Ina okuma. Okuma melihat awan. Eka raja tu magi tirinya. Mama. Yang honda kala ani. Mama dana kuma keran nanti kila. E magi awasan utsahe. Utamane ni. Obat puluang meyaya hinasan. Mama. Oba hilukar nuat. Oba hina wina wadu matik. Apa iting eka ta purudu wena kota sama hari wita hari awi. Oh, oba hari. Mang utsaha kala balan nang oba kian ini sa. Profesor ni. Yana ma. Oh, balan. Hina wenda. Hari hari. Mana yang mana? Oh, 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 Hari Hondai. Iting. Hina wenna. Oh, deng siyalla mekata kiyanna. Hondai. Iting. Na. Vegen. Hondai de hina wenna. Hari. Hari bihulu ak kela de hitanne. Gih vinoda wen ekai tiyenne. Mam metilla merala yanna. Ah, ne mama danne. Mama honda bihulu karek nevey Henriet. Karuna kara dora arinna. Pramada wedi taatta. Mama honda wen nathi vei. Mang amma wage nemei ne. Ehema deyak nevey. Mama obe amma gena mulu kathawama obata kiyala ne. Mekai obat amma wage mai. Mekai nathi karaganna baya. Moka? Mang amma wage? E hina wela satutin hitiya. Vivahen passe malikawa pura tibune sinahawa vitarai. E sinahawa nisamai eya merunit. Moka? Mukadu ne? Dawasak rae. Api sadayak tibba. Api kaka bibi hitiye. Mama tikak wedipura bimat una. Mama obe ammata hitaganna beri tarame vihiluwak kala. Mama hitanne kavadawat kawuruwat ayata ehem vihilu karala ne. Oba godak adarin inne athi. Kohoma namuth E vihiluwata ayata sinawa palane karaganna beruwa gehin sinawa wedikamata maansa pesiyak æduna. Ilanga dawase api raja sabhawa kendawwa. Aya maligawata duwagena giya. Eda dharanipata warsawa api ayawa eliyata gatta. Aya yanna sudana wana wita ayata theruna ayage mudda amathaka una bawa. Aya ængilla palanda ganimata maligayata gos seddi menna mage mudda kiyemin ahasata ata dikkala. E samagama ayata akunu sarayak waduna. Ane mage amma. Mama ayawa hinassuwe naththam
ඇතාවමත් ජීවතුන් අතර. එනිසා මම සිනහව තහනම් කළා. අද වනතුරුම. මම අප දුක් පරම කතාව. මට කවදාවත් හිනා වෙන්න බෑ. නැහැ කුමරිය සත්‍ය ඒ නෙවෙයි. ඔබටයි මටයි. බටයා ගිහින් බලන්න කවුද කියා. හෙන්රියට් ඔබේ මව මරුණට පසුව සිනාව මගේ හිත නිවත් වුණා. කරුණාකර නැවත ඒ සිදු කරන්න එපා. කරුණා කරලා. දොර අරින්න. මම දන්නේ නැහැ තාත්තා. ටිකක් හිතන්න ඕනේ. එනවා මෙහාට. හරිද ඉවරයි. දැන් ඉතින් යනවා. යනවා. කදිම තැනක් නෙවෙතන. මම රජුණන් ඉන්නේ මෙතන. කවුද මේ මිනිහා? මම වෝල්ඩෝ. සයිලස්ගේ පුතා. කරදර වෙන්න හේතුව නැහැ. අපි කුමරිය සතුටු කරන්න. මේ මොකෙද්ද? මගේ උරු පැටියා මිතුරා. එන්නේ අපේ පරම්පරාවෙන්මයි. ලියන්න කියන්න පුළුවන් ඌරෙක්ද? එයාගේ හැඟීම් දනවන ශබ්ද වෙනස්නේ. ඒකයි. දැක්කද? හරිම විනෝද ජනකයි දරුවා. ඒත් ඒ තරගේ ඉවරයි. ඊටත් වඩා මගේ කුමාරිව ඌර බලන්නෙකුට දෙන්න බෑ. නෑ මේ මගේ ආශාව. කුමාරිමව බඳින්න ඕනෙත් නැහැ. මට නංගිලා යන්නේ කොහොම හරි කුමාරිය සිනාගස්සන්න විතරයි. මං හිතන්නේ හරියයි කියලා මගේ දූ කුමාරින්න වෙන කල්පනාවක. කවුද නංගි කියන්නේ? මේ ඇයිමගේ සහෝදරිය. ඇයි මාව මෙහාට එව්වේ? මං එන්න නෙවෙයි හිටියේ. දන්නවනේ පොඩි නංගිලා ගැන. හරියටම දන්නේ නැහැ. මේ එයාලා හොඳයි සෙල්ලම් කරනකොට. ඒත් එයාලා හිතනවා කීන කරන හැම දෙම හරිම විනෝදජනකයි කියලා. එයාලා අපිට හරි ආදරෙයි. ඉතින් මොන හරි ඉල්ලුවත් බෑ කියන්න බෑ. ඇය හිතනවා මං විහිළුවයි කියලා. ඒකයි මේ ආවේ. හොඳයි වගේ. බලමු දක්ෂකම්. දැන් තාතා ඇත්තම ඔව් කුමරිය. බටයා ශාලාව සූදානම් කරන්න සියල්ලම ගෙන්වන්න. සමාවෙන්න උතුමාණනි. විශ්වාසද අනිත් අය ඕන කියලා. මෙයා නිකම්ම ඌරු බලන කෙනෙක්. අම්මගේ දරුවගේ ඉල්ලීමනේ. ඇය මේ කොල්ල බඳින්නේ නැහැ. සුබ සන්ධ්‍යාවක්. පිළිගන්නවා ඔබව මේ විශේෂ අවස්ථාවට. මාලිගාවේ විකට චරිතයක් හමුවන අවස්ථාවට. අද රාත්‍රියේ විශේෂ පුද්ගලයා අසල ගම්වැසියෙක්. ඔබ සමහර විට ඔහු අඳුරනවා ඇති. ඔබ හමුවට ඌරු හිත ඇති වෝල්ඩර් සමග ඔහු හිතවත් සූකරයා. පිළිගන්න. කුමරිය මේකේ මාලිගාව හරිම ලස්සනයි. ටිකක් අඳුරුයි. ඒ වහලේ නිසානේ. මෙතන දැක්කම මට මතක් වෙනවා කියන්න කතාවක්. මට කිව්වට මට මගේ යාළුවටයි. ඔය සතා කතා කරනවා? ඔව්, කතාව සිතීම කැම ඌරෙක්නේ. ඉතින් මේක අපේ කැමතිම කතාවක්. මෙහෙමයි පටන් ගන්නෙ. එකමත් එක කාලෙක හිටිය කුමාරිකාවක්. ජීවතුනේ තාත්තත් සමග. මාලිගාවේ රජතුමා. ඒක හම්බු දෙයක්. තාත්තේ රජතුමායි. මේ තාත්තා මුළු කාලෙම ගත කළ ඉතාම වැදගත් නමුත් සංකීර්ණ විදිහට. මුළු කාලෙම ශක්තියම යට ඒකට යොදවන්න සිදු වුණා. ඊට හේතුව ඔබ රජ වුණාම මම කියන්නේ මාලිගාව වැසියෝ බලය හැම දේම ලැබුණාම හිනානු වෙන එක පුදුමයක් නෑ නේද? මුකුත් නැතුව ගැමියෝ හිනා වෙනවා සමහර වෙලාවට. මෙහෙනම් නෙමෙයි ඒත් සමහර වෙලාවට එහෙම කරනවනේ. ඒ මුකුත් නැත්නම් රජතුමාටවත් හිනා වෙනවා. ඔව් දැක්කම හිනා යනවා. ඒකත් හිතලා බලන්නකෝ මං කිව්වේ ඔවුන් කරන කියන හැම දෙම දිනන යුද්ධ වගේම බදුමුදල් ගැමියන්ගේ යහපතටනේ. ඕ මේ ගැන සංකීර්ණව හිතුවොත් මිනිස්සුන්ට හොඳයි. ඕ මම බදු මුදල් එකතු කරාම හිතන්නේ නැතුවම ඒ ගැන සතුටු වෙයල්ලා. ඒත් ගැමියෝ කියනවා අපි බදුව තැරපියෝ. හරිම වීලුවක්. හරි හොඳම කොටස තමයි දැන්. කුමාරිත් එක්ක මාලිගාවේ ගුරු රැලක්ම ඉන්නවා. ඉරලෙ එක්කෙනෙක් තමයි ගුරු සේවිකාව. කියාපු චරිත හිනා වෙන්න. එයාගේ වැඩේ හැම වෙලාවෙම හොඳින් ඉන්න, නහය උඩින් ඉන්න, ඇඟිල්ල ගන්න.
ඇයි වගේ කියන්න ඕනේ කුමාරිගේ හොඳටයි නරකටයි දෙකටම කුමාරිගේ හොඳටයි නහයටයි ඇඟිල්ල නොදා තේරෙනවනේ මං කියන්නේ ජී ඔව් මේක තමයි හොඳම කොටස අමතකුණා යට හික වීලුකාර ගුරිකුත් මේ ගුරා මං කියන්නේ මේ ගුරා විස්තර කරන්න හොඳම වචන අමුතු සතා තව විදිහක් තමයි මොහු ගැන කියන්න ඒකත් ඉතින් අමුතු සතා එයාගේ විහිළුව තමයි කාලය සමානයි අවකාශය කොහොමරි මේකයි කතාව කුමාරි රාජකීය වැඩ කරමින් කල් ගෙව්වා දවසක් පුස්තකාලෙදී ඇයට පිස්සු වැදුනා පොත් විසි කරමින් ඒවා ඉරමින් ගුරුවරුන්ට ගහමින් එකම යුද්ධ පිටියක් කරලා අන්තිමට තමන්ගේ කාමරයට ගියා හොඳ වැඩක් කුමාරි ඒක ඉතින් ඊට පස්සේ රජතුමා හොඳටම අවුල් වෙලා කුමාරිගේ කාමරේ ළඟට ගිහිල්ලා අහනවා කුමාරිය ප්‍රශ්නයක්ද කියලා එයා කියනවා මොකද යාගේ කටේ යතුරේ හරි හරි මන්දනවා ඉතින් අහන්නකො පොට මවා ගන්නකො මුළු මාලිගාවම විකාර ගුහාවක් වෙලා කුමාරිත් එක්කම ඇය මුලින්ම පිස්සු වැටිලා ලස්සනයි ඒ ටිකක් පිස්සු රජතුමා කියනවා ඕ අපි පොඩ්ඩක් වැදගත්ව හිතමු ගුරු සේවිකාව කියනවා කෙලින් ඉන්න නහය උඩට ගුරුතුමා කියනවා කාලය සමානයි අවකාශය කුමරි කියනවා යා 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 ඉතින් මුළු මාලිගාවම පිස්සුවේ පිරිලා ඉතිරිලා මේ මේක තමයි හොඳම කොටස කුමාරි කියනවා මාලිගාවේ විකාර සේරම සිද්ධ වෙන අතරතුරේ කාමරි හොයාගෙන ඉන්න මාව හිනා ගස්සන්න ඒකයි ඒ කිව්වේ කතාව ඉවරයි ඉතින් කිසිදා සිනා නොවන කුමරිය වොල්ඩෝගේ කතාව අහලා නොනැන පීහිලාරුව සත්‍යමයයි ඇය හිනස්වේ ඇයගේම චරිතයයි ඒ පිළිබඳ සිතන්නට සිතන්නට තව තවත් ඇය හිනහෙනවා කෑම ගෙන්න මට කාල හිනා වෙන්න ඕන මතක ඇතු එක අල්ලලා තියාගන්න තාත්තේ ඔබේ පළවෙනි විහිළුව මයි මට තේරුන්නේ දරුවා නුඹේ හොඳින් කළා නුඹට සලකන්නට ඕනේ මම කැමති වෝල්ඩ් රාත්‍රී භෝජනට ඉන්නවා නම් මම අදහස් කළේ ඊට වඩා වැදගත් දෙයක් මාත් එහෙමයි මම කැමති වූ හැමදාම ඉන්නවා නම් මොකක් අනේ ඒක වුණේ නෑ ඌව බලන්නෙක් බඳින්න ඔව් එයා මට කැමති නම් කුමරිනේ ඉඩ දෙන්න මට වැදගත් යමක් පවසන්න මගේ ජීවිතයේ පළවෙනි වතාවට කැමති තාත්තා මොහොතක් ඉන්න මේක ලියා ගන්න ඕනේ ඔබ මගෙන් ආශිර්වාද ඉල්ලන්නේ මේ ඌර බලන්නව සරණ පාවා ගන්න අනෙක් අතට ඌර බලන්නෙක් මේ රාජකීය මාලිගාවේ ජීවත් වෙන්නේනවා ඔහුට විකට සහායකයා කියපු කැත ඌරත් එක්කලා ඒ වගේම මට හිතෙනවා සමහර විට මේ ඌරු පවුලම සැරින් සැරේ මාලිගාවට එවි කෑම බීම අරගෙන විනෝද වෙන්න එතකොට අර ඌරගේ යාළුවෝ ඌට ලියුම් ලියයි විස්තර අහලා සමහර දවස් වලට ඌරු විහිළුත් තියෙයි මෙහෙ අපි දන්නේ නැහැ
වෙන්න පුළුවන්නේ රාජකීය පළස ඌරු හැමෙන් හදන්නත් ඉඩ තියෙනවා මට හිතන්නේ සීමාව තියන්නේ තරුවල සීනෙත් මට ඌරු මස්සෝසේජස් පෙනේ හැමදාමත් මට මේ දේවල් පෙනේවි එහෙම නේද කුමරියා ඔබ නැවතත් මගේ හදවත පිරෙව්වා ඉතින් ඔවුන් හැමදාම සිනාසුන රාජධානිය තිබෙන තුරාවට මතක නොතිබූ අයුරින් මගුල් සාදිය පැවැතුණා හැමෝම සතුටුයි සංසුන් වෙන්න පිළිගන්න ආදරෙන් අපේ රජපෞලේ නව සමාජිකයා වෝල්ඩ් කුමාරයා මට දියණිය නැති උනේ නෑ ඌරෙක් හම්බ වුණා ඇත්තම මිතුරනි මට ඉතා වැදගත් දේවල් ලැබුණාද වෝල්ඩෝ සමගින්ම සිනාවත් නැවත මාලිගාවට එතින් මාව රාජකීය උතුමාණන් ලෙස හඳුන්වනවාට වඩා විහිළුකාර උතුමාණන් ලෙස ආමන්ත්‍රණයට කැමති මම දන්නවා එය හරි අමුතුයි ඒත් එයයි මට ඕනේ දැන් අපි බලමු අපේ ඌරදිහා එදා සිට සිනහව රාජධානියේ අනිවාර්ය වුණා උදේම අවදි වුණා දවසම සිනාසී රාත්‍රියේ නිින්දට ගියා ආයෙත් සිනාසුණා සේවිකාව සිනාසුණා ගුරුතුමා සිනාසුණා ලයනල් පවා විහිළුවලට සැරසුණා ඉතින් පිදුරු කොටුව ඌරෝ ඔක්කොම එක මාත් සමාර වීට එහෙම හිටියා ඉතින් හැමදෙනාම සිනාවෙන් කල්ගත කළා වෝල්ඩෝ ඇයි කුමරිය ඒක ඇත්ත කතාවක්ද මගෙන් විතරක් අහන්න එපා මෙයාගෙනුත් අහන්න ඕ